ආයුබෝවන් සියලුම දෙනාට මගේ සන්නාලි channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම කියලා දෙන්න යන්නේ මෙන්න මේ ලස්සන ගවුම හගන්නේ කොහොමද කියලා. පහළ තියෙන bell icon එක click කරලා මාව subscribe කරලා තියාගන්න. මේ වගේ ලස්සන නිර්මාණ ඉදිරියටත් කියලා දෙනවා. මුලින්ම මම අඟල් 6ක් පළල අඟල් 26ක් දිග පටි දෙකේ වාටි මහ ගන්නවා. අඟල් කාලක් මුලින් ඇතුළට නමලා නැවත අඟල් කාලක් නමලා වාටිය මහ ගන්න කොටස් දෙකේම දෙපැත්තම මහන්න. දෙපැත්තම වාටි දෙක මහගන්න. උරහිසට පටිය සාදා ගැනීමට මෙන්න මේ විදිහට එක පැත්තකින් නමලා අනිත් පැත්තෙනුත් නමලා දැන් කොටස් දෙකම මැද්දෙන් නමලයි මහගන්නේ. මේ මහගන්නේ අඟල් 1/2ක් පළල සහ අඟල් 26ක් දිග පටි කොටස් 4න් දෙකක්. දෙකක් අරගෙන මෙන්න මේ විදිහට මහගන්න. ඒ වගේම අඟල් 13ක් දිග අඟල් 1/2ක් පළල පටි කොටස් දෙකත් මේ විදිහටම මහගන්න. ඒ පටි කොටස් 4න් තමයි අපි අත ගැට ගසා ගන්නෙ. දැන් අපි වාටි මසාගත්ත පටි කොටස උඩින් අඟල් 1/2ක් පළල අඟල් 26ක් දිග තව පටි කොටසක් අරගෙන මහගන්න යන්නේ. හරියට මැද්දෙන් තියලා ඊට කලින් අපි ඒ පටි කොටස කෙලවර මේ විදිහට අගින් මහගෙන ඉන්න ඕනි. සාමාන්‍යයෙන් අඟල් භාගේ වගේ නමලා මහගන්න. මොකද අපි අවසානයේ අඟලක් විතර ඉතුරු කරලයි මහන්නේ. මහත පටි කොටසේ අඟලක් විතර ඉතුරු කරලයි මහන්නේ. දැන් මෙන්න මේ විදිහට අඟල් කාලක් ඇතුළට කවා ගනිමින් මහගෙන යන්න. දැන් ඔයාලට පේනවා ඇති අවසානයේ අඟලක් විතර ඉතුරුලා තියෙනවා. එතනින් තමයි අපි පටි කොටස් ගැට ගසා ගන්නෙ. අතේ පටි කොටස් දෙක ගැට ගසා ගන්න එතනින්. දැන් එම රෙදි පටියෙම අනිත් පැත්තත් කලින් විදිහටම ඇතුළට කවා ගනිමින් කෙලවර වෙනකම් මහගන්න. මේ තියෙන්නේ අවසාන වෙනකම් මහගත්තට පස්සේ දැන් අර අඟලක් ඉතුරු කරපු සයිඩ් එකෙන් නෙමෙයි අනිත් සයිඩ් එකෙන් මෙන්න මේ විදිහට 60 කටුවක් මාර්ගයෙන් අපි හදාගත්ත දිග පටිය අඟල් 26ක් දිග පටියක් මෙන්න මේ විදිහට ඇතුලෙන් යවා ගන්න ඕනේ. අර මැද්දෙන් මහගත්ත රෙදි කොටස ඇතුලෙන් අපි යවා ගන්න ඕනේ. දැන් අපි පටන් ගත්ත තැන පොඩ්ඩක් මෙහුමක් ගහගෙන ටැග් කරගන්න ඕනේ. අපි එතන තමයි, ඒ කියන්නේ ඒ සයිඩ් එක තමයි පිටුපසට අල්ලන්නේ. පිටුපස කොටස් වලට අල්ලන්නේ අපි ඒ සයිඩ් එක. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත පටිය. මේ පටිය ඇද ගැනීමෙන් සහ බුරුල් කර ගැනීමෙන් තමයි අපි අත ගැට ගසා ගන්නෙ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට අතෙන් හැඩ කරගෙන ගැට ගසා ගන්නෙ මේ පටියෙන් තමයි. ඊළඟට අඟල් 13 පටිය අරගෙන මේ පටිය ළඟින්ම ඒ කියන්නේ අපි අර අඟලක් ඉතුරු කරලා මහගත්ත කෙළවරින් මහ ගන්න ඕනේ. මේ පටිය ළඟින්ම මහ ගන්න ඕනේ. මේ පටිය ඇල්ලෙන්නේ නැති විදිහට මහ ගන්න.
මේ තියෙන්නේ ඒ පටිය මහගත්තට පස්සේ. මම එතන කෙළවරෙන්මයි මහගෙන තියෙන්නේ. මේ පටි දෙක අවසානයේ ඒ කියන්නේ පටි දෙකේ කෙළවර අපට පුළුවන් මේ විදිහට දෙපාරක් නමලා මහගන්න. එතකොට පටි දෙක අර ඇතුලේ පටියෙන් ඇතුළටම ඇදෙන්නේ නැහැ. සමහර ලාවට අපි අදින පටිය ඇතුළටම යන්න පුළුවන් නැවත බුරුල් වෙනකොට මේ ක්‍රමයට කරගත්තාම එහෙම වෙන්නේ නැහැ. මම දැන් පටි දෙක මේ විදිහට මහගත්තා. ඔයාලා අනිත් අත් කොටසත් මේ විදිහටම හදාගන්න ඕනේ. දැන් මේ මම මහගන්නේ ඉන පටිය. ඉන පටි දෙක මහගන්නේ මෙන්න මේ විදිහට කන පිටින් දෙකට නමලා මහගෙන යන්න ඕනේ. ඊළඟට මැහුම තියෙන පැත්ත මෙන්න මේ විදිහට මැදට හරවාගෙන මහගත්ත ඒ මැහුම් පාර මෙන්න මේ විදිහට මැදට අරගෙන නැවත කෙළවරෙන් මහගන්න ඕනි. නැවත කෙළවරෙන් මහගන්න. දැන් අපිට පුළුවන් කතර භාවිතා කරමින් මේක අනිත් පැත්තට හරවන්න. මොකද මම ටිකක් මේක පල්ලට ගත්ත නිසා නැතිනම් පුළුවන් ඉරට්ටක් හෝ කෝටු කෑල්ලක් භාවිතා කරන්න පුළුවන්. ආධුනිකයන් නම් කතර භාවිතා කරන්න එපා. හුරු නැති හින්දා අතට ඩැමේජ් වෙන්න පුළුවන්. ඒ වගේම මේකට ටූල් තියෙනවා ගන්න ඔයාලට මේ වගේ අනිත් පැත්ත හරව ගන්න පුළුවන් ටූල් තියෙනවා. ඒ වගේ එකක් භාවිතා කළත් මේ විදිහට පටිය අනිත් පැත්තට හරව ගන්න පුළුවන්. පටි කොටස් දෙකම මේ විදිහට මහගන්න. දැන් මම මුලින්ම පිටුපස පළුවට තමා අපේ අත් කොටස් දෙක අල්ලන්නේ. පිටුපස පැළුවේ අත් කොටස් එන තැනට මෙන්න මේ විදිහට අත් කොටස තියලා පිටුපස හොඳ පැත්තට අත් කොටසේ හොඳ පැත්ත තියන්න. නැවත අනිත් ලයිනින් කොටස ගෙනත් ඒකෙත් හොඳ පිට අත් කොටස උඩින් තියන්න. මෙන්න මේ විදිහට තියලා තමයි අපි වටේටම මහගන්නේ. යට මහන්නේ නැහැ. මොකද යට පැත්තෙන් තමයි අපි මේ කොටස් එළියට අරගන්න ඕනේ. දැන් අනිත් අත් කොටසත් මහගෙන යන ගමන් අවශ්‍ය තැනින් තියාගන්න. තියාගෙන අනිත් අත් කොටසත් මහගෙන යන්න. ඒ විදිහට කොටස් දෙක වටේටම මහන්න යටින් මහන්න එපා. යටින් තමයි අපි එළියට ගන්න සියලුම කොටස්. අවසානයේ අපට යටින් මහගන්න පුළුවන්. දැන් මෙන්න මේ විදිහට යටින් සියලුම කොටස් හොඳ පිටට හරවා ගන්න පුළුවන්. මේ තියෙන්නේ හොඳ පිටට හරවා ගත්තට පස්සේ
දැන් ඊළඟට කරන්න ඕනි යට කොටස මහගන්නවා. අපි අර කොටස් එළියට ගත්ත යට ඉන කොටස මෙන්න මේ විදිහට මහගෙන යන්න. ලයිනින් කොටසයි රෙදි කොටසයි දෙකම අල්ලලා මේ විදිහට මහගෙන යන්න. දැන් අපි ඉදිරිපස පළුවට අත් කොටස් තියලා මහගන්න යන්නේ. ඔයාලා පිටුපස පළුවට තියාගත්ත විදිහටම හරියටම තියාගන්න. නැත්නම් උරපටි පැටලිලා ඔයාලට නැවත මැහුම ලිහන්න වෙනවා. ඒක නිසා හරියටම වහන එක තියලා මහන්න. පිටුපස පළුවට තිබ්බ විදිහටම තියාගෙන ඉස්සරහ පළුවත් මහගන්න. ඒ විදිහටමයි මහන්නේ. වටේටම මහගන්නවා ඉන මහන්නේ නැහැ. අවසානයේ අපි ඉන මහගන්නවා. ඔයාලා මේ ඉදිරිපස පළුවේ අත් මහනකොට පටි දෙක අහු වෙන්න මහන්න එපා. පටි දෙක ඇතුළට හොඳට කවාගෙන අඟල් භාගෙ මැහුම් වාසි තියලා මහගන්න. කඳ කොටස් මහගෙන අවසන් වුණාට පස්සේ මම යට සායට අල්ලන ෆ්‍රිල් එක හදාගන්න යන්නේ. මේක මැෂින් එකෙන්ම නූල බුල්ලට දාලා ඔයාලට ඇද ගන්න පුළුවන්. මම ආධුනික කෙනෙක්ට මෙන්න මේ විදිහට කියලා දෙනවා. ඉදි කට්ට රෙදි කොටසේ අහට මෙහාට යවමින් අපිට රැලි කරගන්න පුළුවන්. මේ විදිහට රැලි කරනකොට හරිම ලස්සනට එනවා. ඒක නිසා ඔයාලා ඉදි කට්ටක් අරගෙන මෙන්න මේ විදිහට රෙදි කොටස අවසාන වෙනකම්ම අහට මෙහාට යවා ගනිමින් රැලි කරගන්න. දැන් අපට පුළුවන් මේ රැලි මේ විදිහට අතින් හදාගන්න. මේ විදිහට අතින් හදාගනිමින් අපේ සාය කොටසේ යට වාටියට තියාගන්න පුළුවන් අතින් හදාගනිමින්. ඒ විදිහට තියාගෙන දැන් යට වාටිය රැලි කරගනිමින් අවසාන වෙනකම්ම මහ ගන්න තමයි තියෙන්නේ.
මේ තියෙන්නේ මේ විදිහට රැලි කරලා මහගත්ත කොටස. අනිත් සාය කොටසත් මේ විදිහටම හදාගන්න. දැන් අපි කඳ කොටස් සාය කොටස් වලට සම්බන්ධ කරන්න යන්නේ. මුලින්ම මේ විදිහට එක සයිඩ් එකක් අරගෙන කඳ කොටසේ හරියටම මැද්දෙන් කට් මාක් එකක් දාගන්න. ඒ විදිහටම සාය කොටස මැද්දෙනුත් කට් මාක් එකක් දාගෙන මෙන්න මේ විදිහට කට් මාක් දෙක එක උඩ එක හිටින විදිහට සාය කොටස මං උඩින් තියාගන්නවා. අන්නේ මැද කට් මාක් එකෙන් තමයි දැන් මහන්න පටන් ගන්නෙ. මහන්න පටන් අරගෙන එක සයිඩ් එකකට අවසන් වෙනකම් මෙන්න මේ විදිහට මහගන්න. ඊළඟට නැවත අනිත් පැත්ත හරවාගෙන පටන් ගත්ත තැනටම යනවා. නැවතත් එතැන් සිට අනිත් සයිඩ් එකට මහන්න පටන් ගන්නවා. එක දිගටම කෙළවරක ඉඳලා කෙළවරකට මහන්න එපා. මේ විදිහට මැදින් පටන්ගෙන දෙපැත්තට තමයි යන්නේ. මේ විදිහට අනිත් කඳ කොටසත් ඉතුරු සාය කොටසට තියලා මහගන්න. දැන් අපි මේ ඇඳුමේ සයිඩ් මූට්ටු කරන්න යන්නේ මේ විදිහට ඇතුල් පැත්තෙන් ඒ කියන්නේ කන පිට පැත්තෙන් එක මත එක තියලා කොටස් දෙක දැන් අපි අඟලේ මැහුම් වාසියට මේ විදිහට මහගෙන යනවා. මහගෙන යනකොට අපි ඉන ගාවින් ඉන පටි දෙක අල්ලන්න ඕනේ. ඉන පටි දෙක අල්ලනකොට මෙන්න මේ මැහුම තියෙන පැත්ත තියාගන්න ඕනේ. පිටිපස්ස පැත්ත උඩින් මැහෙනවා නම් ඒ කියන්නේ පිටිපස්සේ සයිඩ් එක මැහෙනවා නම් උඩින් එතකොට අර මැහුම තියෙන පැත්ත උඩ අතට තියාගන්න ඕනේ. පිටිපස්සේ සයිඩ් එක මැහෙන්නේ යටින් නම් ඔයාලා මැහුම තියෙන පැත්ත යට පැත්තට තියාගන්න ඕනේ. එතකොට හරියටම ලස්සනට ඉන පටිය ගානට මැහෙනවා. දැන් මේ විදිහට සාය කොටසත් අවසාන වෙනකම්ම සයිඩ් එකෙන් මහගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති අර මැහුම තියෙන පැත්ත එන්නේ පිටිපස්ස පැත්තට. එතකොට ඉදිරිපසින් මැහුමක් පේන්නේ නැහැ ලස්සනට ඉන පටිය තියෙනවා. දැන් සයිඩ් මහලා ඉවර වෙලා අවසාන වාටිය මහගන්න ඕනේ. මගේ රෙද්ද කඩා හැලෙන ගතිය තියෙන නිසා මම එකපාර නමලා මහන්නේ නැහැ. ඔයාලට පුළුවන් අඟල් භාගයක් නමලා නැවත අඟල් භාගයක් නමලා එකපාරින් මහගන්න. මම කරන්නේ ඉස්සලාම අඟල් භාගෙට එකපාරක් වටේටම මහගන්නවා මේ විදිහට. මහගෙන නැවත පටන් ගත්ත තැනින්ම නැවත අඟල් භාගයක් නමලා මහගන්නවා. එතකොට ලස්සනට වාටිය මැහෙනවා. ඔයාලට කඩා හැලෙන රෙද්දක් නෙමෙයි නම් එකපාර මහගන්න පුළුවන්. ඕලොක් එකක් තියෙන කෙනෙකුට ඕලොක් කරලා එකපාරම නවලා මහන්නත් පුළුවන්. අවසානයේදී ඉදිරිපස කර හරියටම මැද්දෙන් හොයාගෙන ඇතුල් පැත්තෙන් ඒ කියන්නේ කන පිට පැත්තෙන් මම මෙන්න මේ විදිහට ඉලස්ටියක් තියලා මහගන්නවා. ඔයාලට මැෂින් ඉලස්ටියක් උනත් මහගන්න පුළුවන්. මැෂිමෙන්ම මම මේ විදිහට අඟල් කාලේ ඉලස්ටිය තියලා අදින ගමන් මහගන්නවා. මද දොරක් යනකම්. දිගටම මහන්නේ නැහැ. ටික දොරකින් නතර කරනවා. මේ ඉලස්ටිය අදින ගමන් තමයි මහගන්නේ. එතකොට කර ලස්සනට රැලි වෙලා හිටිනවා. ඉදිරිපස කර පමණක් මේ විදිහට මැදින් මහගන්නවා.
මේ තියෙන්නේ ඉලස්ට්‍රියම් මහගත්තට පසුව ඉදිරිපස කරපෙනුම. ඉතින් හරිම ලස්සනට තියෙනවා. මම දැන් සම්පූර්ණයෙන්ම ගවුමේ වැඩ කොටස් ඉවරයි. සම්පූර්ණයෙන්ම ගවුම මහගෙන ඉවරයි. මේ වගේ වටිනා නිර්මාණ මං ඉදිරියටත් කියලා දෙනවා. මාත් එක්ක දිගටම රැඳිලා ඉන්න. මෙයාලගේ ආදරණීය සන්නාලී.